සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. ඔන්න අදත් පැකේජ් එකක් අරන් ආවා. බලන්නකො මේ හැඩකාරි. මෙන්න මෙයා සකුරා ලිලා. මෙන්න මේ ප්ලාන්ට් එක අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. බලන්නකො මාරම ලස්සනයි කොළ ටිකේ ලස්සන. මෙන්න මෙයා රුපියල් 2200කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. මාරම ලස්සන ප්ලාන්ට් එකක් ඉතින් ගොඩාක් හොයාගන්න නැති වර්ගයක්. ඉතින් මෙයාව ගන්න පුළුවන් ඔයාට. ඔයා මෙන්න මෙයාව අඳුරනවද බලන්නකො. මෙයා කැසනෝවා. බලන්නකො හැඩ මාරම ලස්සනයි. ඉතින් මෙන්න මෙයාගෙන් මෙන්න මේ ප්ලාන්ට් එක මල් තුනක් එක්ක මේ ප්ලාන්ට් එක ගන්න පුළුවන් ඔයාට 2500කට. ඉතින් මේ ප්ලාන්ට් එක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. බලන්නකො මල් වල ලස්සන මාරම ලස්සනයි. ඔයාටත් අවශ්‍යයි නම් මේ ප්ලාන්ට් එක ගන්න පුළුවන්. ඒකෙන් ප්ලාන්ට් දෙකක් තියෙනවා. මේ ප්ලාන්ට් එකත් අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. ඒක නම් තනි මලක් එක්ක. මේක මල් තුනක් එක්ක ප්ලාන්ට් එකක්. මෙන්න මේ වගේ බ්ලැක් යායක් හදාගන්න කැමතිද කියලා බලන්නකො. මේ ඔන්න ඉතින් බ්ලැක් යා එක අයිතිකාරයෙක් වෙන්න කැමති නම් අද ඔන්න බ්ලැක් වලින්ම පැකේජ් එකක් තියෙනවා. ඔයාට ගන්න පුළුවන්. මෙන්න මේ ප්ලාන්ට් පහක පැකේජ් එක තියෙනවා. මුලින්ම තියෙනවා මේ බලන්නකො මේ කොළවල ලස්සන මෙන්න මේ ප්ලාන්ට් එක. මෙන්න මේ බ්ලැක් ක්වීන් එක තියෙනවා. බලන්නකො කොළවල ලොකු. ඉක්මනටම මලක් බලන්න පුළුවන් මෙයාලගේ. මෙන්න මේ බ්ලැක් නයිට් එක තියෙනවා. මේකත් බ්ලැක් නයිට් එකක්. මෙන්න මේක බ්ලැක් ලව් ප්ලාන්ට් එකක්. ඉක්මනටම මල් බලන්න කැමති නම් එන්න ඒ ප්ලාන්ට් පහක පැකේජ් එක රුපියල් 3500කට ඔයාට ගන්න පුළුවන්. මෙන්න මෙයා අඳුරනවද බලන්නකො මෙලෝඩියා. මෙන්න මේ මෙලෝඩියා ප්ලාන්ට් එකත් ගන්න පුළුවන්. මෑතකදී ලංකාවට ආපු ලස්සනම වර්ගයක්. බලන්නකො ලස්සන. මේ දැල්ලේ ලස්සන. මෙන්න මෙයාව ගන්න පුළුවන් ඔයාට රුපියල් 3000ක මුදලකට. මෙන්න මේ පොඩි පැළ වලින් අවශ්‍ය වර්ග වලින් ගන්න පුළුවන්. මෙන්න මේ පොඩි පැළ වලින් ඒ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පොඩි පැළ ගන්න කතා කරන්න. පොඩි පැළ ටිකක් දෙන්න පුළුවන්. අද පැකේජ් ටික ඔහොම තමයි. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 075 93 26 971 නම්බර් එකට WhatsApp message එකක් දාන්න. සුබ දවසක් හැමෝටම.